මේ ප්‍රේමේ කතරේ දිය දෙතොලක් වාගේ ලෝකේ මේ ලෝකේ නුඹ මගේ ආලෝකේ සුවඳයි හැම හුස්මක් ගානේ ප්‍රේමෙට සීමාවක් නැනේ අත්තික අල්ලාගෙන ඇස් බැඳුම් පානා හදවත ඉල්ලාගෙන මායම් දැල්මානා මගහැර යන්නට බෑවශී වෙවී ආවා මගේ ජීවිතේම දැන් ප්‍රේමෙන් මත් වීලා ලෝකේ මේ ලෝකේ නුඹ මගේ ආලෝකේ සුවඳයි හැම හුස්මක් ගානේ ප්‍රේමෙට සීමාවක් නැනේ හයි කොහමද ඔයාලට ඉතින් මම අද ඔන්න සෝං එකක් කියලාම තමයි මුලින්ම වීඩියෝ එක පටන් ගත්තේ. මේ දවස්වල ටිකක් ජනප්‍රිය සෝං එකක් නෙමේක. ඉතින් මේ සෝං එකේ මේ තියෙන අදහස ඉංග්‍රීසි වලින් ප්‍රකාශ කරන්නේ කොහොමද කියලා මම අද ඔයාලත් එක්ක කතා කරන්න හිතුවා. මේ සෝං එකේ සෙකන්ඩ් ලයින් එකේ තියෙනවා උමතුයි අමුතුයි මේ ප්‍රේමේ. කොහොමද අපි කියන්නේ ආදරය හරි උමතුවක් ආදරය හරි අමුතුයි කියලා කොහොමද කියන්නේ අපි ඉංග්‍රීසි වලින්. love is crazy කියලා අපි කියනවා. ආදරේ උමතුවක් කියලා කියන්නේ love is crazy. love is strange. love is strange. ආදරේ හරි අමුතුයි. එහෙනම් ආදරය හරි උමතුවක් ආදරය හරි අමුතුයි කියලා අපි ඉංග්‍රීසි වලින් කියන්නේ love is crazy and strange. love is crazy and strange. ඊට පස්සේ තියෙනවානේ කතරේ දිය බිඳුවක් වාගේ කියලා. කතරේ දිය බිඳුවක් වාගේ කියන්නේ හිතන්න ඔයාලා කාන්තාරේ කැවිදගෙන යද්දී ඔයාලට ඒ රස්නෙත් එක්ක වතුර වීදුරුවක් එහෙමත් නැත්නම් වතුර පුංචි උගුරක් හරි ලැබුණොත් ඒක ලොකු සතුටක් නේ වෙලාවට ඔයාලට. අන්න ඒ වගේ තමයි ආදරෙත් කියලා මේ සෝං එකේ කියනවා. කතරේ දිය බිඳුවක් වාගේ. අපි කොහොමද මේ අදහස කියන්නේ? හරියට ආදරේ කියන්නේ කාන්තාරයක තියෙන වතුර බිඳුවක් වගේ කියලා අපි කොහොමද කියන්නේ? Love is like a drop of water in a desert. Desert, right? Love is like a drop of water. මේ drop of water කියන එක අපිට අවශ්‍ය නම් drop of water කියලා contract කරන්න පුළුවන්. native English speakers ලා ගොඩක් වෙලාවට මේ drop of water කියන එක use කරනවා. Love is like a drop of water in a desert. Desert. හරි. කාන්තාරය කියන අදහසින් බලන්න spellings D E S E R T. Desert. Z Z sound එකක් තමයි මෙතන එන්නේ. ඔයාලා කන අතුරු පසටත් ඩෙසර්ට් කියලා නේද කියන්නේ? නෑ. ඔන්න වරද්ද ගන්න එපා. අපි කාන්තාරයට තමයි ඩෙසර්ට් කියලා කියන්නේ. හැබැයි ඔයාලා කොහේ හරි ගියහම කියනව නේද ඩෙසර්ට් එකට මොනවද ගන්නෙ? එහෙමනේ කියන්නේ. හැබැයි මේකේ ප්‍රොනන්සියේෂන් සම්පූර්ණයෙන්ම වැරදි. හරි විදියට අපි මේ අතුරු පස කියන එක ඉංග්‍රීසි වලින් ප්‍රොනවුන්ස් කරන්නේ dessert. dessert. Z මෙතන z sound එකත් එක්ක චූටි ඇදීමක් සිද්ධ වෙනවා. පොඩක් ඇදෙනවා. z කියන sound එක. dessert. dessert. desert. dessert. මේ වචන දෙක ඔයාලා පොඩක් ප්‍රොනවුන්ස් කරලා පුරුදු වෙන්න. ටිකක් වෙනස් වචන දෙකක් ඔයාලා පටලගෙන ප්‍රොනවුන්ස් කරන්න එපා. ඊට පස්සේ ආපහු කියනවානේ සුවඳයි හැම හුස්මක් ගානේ. හැම හුස්මම සුවඳයි කියලා කියනවා. Each and every breath smells good. Each and every breath smells good. Each and every breath smells good. හරි. මෙතන smells good. smell good කියලා අපි කියනවා සාමාන්‍යයෙන් සුවඳ හමනවා නම් හොඳ සුවඳක් හමනවා නම් smell good කියලා අපිට කියන්න පුළුවන්. Each and every breath smells bad කිව්වොත් හැම හුස්මම හරි ගඳයි. එහෙම කියන්නේ නැහැ සාමාන්‍යයෙන් මෙතන අදහස නම් each and every breath smells good. හරි. smell bad කිව්වොත් එහෙමත් නැත්නම් smells bad කියලා කිව්වොත් අර ගඳක් සුවඳක් නෙමෙයි එතන තියෙන්නේ ගඳක්.
නරක සුවඳක් කියලා කියන්නේ එතන තියෙන ගඳක්. හරි? ඒ වගේම බලන්න මෙතන breath කියද්දි pronunciation එක breath. ඒ වගේම spellings බලන්න B R E A T H. මෙන්න මේ word එක බලන්න. මේක අපි pronounce කරන්නේ breathe කියලා. breathe. B R E A T H E. අගට e අකුරක් මෙතනදී add වෙලා තියෙනවා. breathe කියලා කියන්නේ හුස්ම ගන්නවා කියලා කියන්නේ. Take air into the lungs and expel it. Take air into the lungs and expel it. හරි? කියන්නේ මේ අපේ තියෙන පෙනහළු වලට වාතය අරගෙන ඒක පිට කරනවා. ඒ කියන්නේ අපි මේ හුස්ම ගන්නවා කියන එකනේ හුස්ම ගන්නවා සහ පිට කරනවා කියන එකනේ. එහෙනම් ඒක තමයි breathe කියන්නේ. breath කියලා කියන්නේ මේකේ noun එක හුස්ම කියන අදහස තමයි මෙතන තියෙන්නේ. ප්‍රේමෙට සීමාවක් නැනේ. කොහොමද අපි ඒක කියන්නේ? Love has no limits. Love has no limits. ආදරයට කිසිම සීමාවක් නැහැ. Love has no limits. ඒ වගේම අපිට අවශ්‍ය නම් කියන්න පුළුවන් love is limitless. Love is limitless. ඊට පස්සේ තියෙනවා හදවත ඉල්ලාගෙන මායම් දැල් පානා. එහෙනම් හදවත ඉල්ලන්නේ ඒ කෙනාට ඒ අදාළ පුද්ගලයා ගැන ආදරයක් ඇති වෙලානේ තියෙන්නේ. කොහොමද කියන්නේ එහෙනම් මට මගේ හිතේ ඔයා ගැන ආදරයක් ඇති වෙලා තියෙන්නේ. කොහොමද අපි මේක ඉංග්‍රීසි වලින් කියන්නේ? I have fallen head over heels in love with you. I have fallen head over heels in love with you. මේක ඉඩියම් එකක්. මේක I've කියලා කෙටි කරලා ඔයාලා pronounce කරන්න ගොඩක් ලස්සනයි එහෙම pronounce කරද්දී I've fallen head over heels in love with you. මට ඔයා ගැන ආදරයක් ඇති වෙලා තියෙන්නේ. හරි? මේක ඉඩියම් එකක්. I have fallen head over heels in love with you. මග හැර යන්නට බෑ වශී වෙලා ආවා. මග හැරලා යන්න බෑ. කොහොමද අපි මේක කියන්නේ? I can't miss you. මට ඔයාව මග අරින්න බෑ. I can't miss you. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I can't leave you. I can't miss you. එහෙමත් නැත්නම් I can't leave you. මග හැර යන්න බැරි ඇයි? වශී වෙලාලු. එහෙනම් අපි ඒක කොහොමද කියන්නේ? I can't miss you because එහෙමත් නැත්නම් I can't leave you because I'm fascinated by you. I'm fascinated by you. මම ඔයාට වශී වෙලා ඉන්නේ. I'm fascinated by you. කියන්නේ ඔයා විසින් මාව වසඟයට අරගෙන තියෙන්නේ. I'm fascinated by you. එහෙමත් නැත්නම් ඔයාලට කියන්න පුළුවන් I'm bewitched to you. I'm bewitched to you. මම ඔයාට සමවැදිලා ඉන්නේ. මම ඔයාට වශී වෙලා ඉන්නේ. ඔයා මාව ටිකක් අර බන්දලා තියාගෙන ඉන්නවා. කියන්නේ ඇද බැඳ තියාගන්නවා කියලා ඔයාලා කියන්නේ. අන්න වශී වෙනවා කියන අදහසම තමයි මේ bewitch කියන එකේ තියෙන්නේ. මගේ ජීවිතේම දැන් ප්‍රේමෙන් මත් වීලා. අපි එහෙනම් කොහොමද කියන්නේ මම ආදරයෙන් මත් වෙලා ඉන්නේ කියලා? I'm intoxicated with love. මේකේ මීනින් එක තමයි මම ආදරයෙන් මත් වෙලා ඉන්නේ කියන එක. I'm intoxicated with love. සාමාන්‍යයෙන් අපි මේ intoxicated කියන එක මත්ද්‍රව්‍ය වලින් මත් වීම සඳහාත් භාවිතා කරන verb එකක්. intoxicate කියන එක මේ verb එක. මේක අපිට අර යම් කිසි පුද්ගලයෙක් නිසා මත් වෙනවා කියලා කියන්නේ. කියන්නේ වසඟයටපත් වෙලා වශී වෙලා කියලා කියන්නේ අපි ඔය ගොඩක් ඔය love සම්බන්ධ දේවල් වලදී ප්‍රකාශයටපත් වෙන වචනයක් තමයි මේ intoxicated කියන එක ගොඩක්. Intoxicated with love. I'm intoxicated with love. මම ආදරෙන් මත් වෙලා ඉන්නේ. I'm intoxicated with love. So guys, I hope you enjoyed the lesson. Let me know that in the comment section. මම හිතනවා මේ lesson එක ඔයාලා enjoy කරන්න ඇති කියලා. ඉතින් මේ වගේ lessons දිගින් දිගටම ඔයාලට ඕන නම් පහළ comment section එකේ comment එකක් දාගෙන යන්න. So, bye guys. Lots of love for you.